මහානුභාව සම්පන්න විෂ්ණු දෙවියන්ට කරනු ලබන කන්නලව්ව. මේ කන්නලව්වෙන් ඔබගේ සියලු අපල උපද්‍රව දුරු කර ගන්නටත් ආරක්ෂාව සිත සාන්තිය ලබා ගන්නටත් හැකියාව ඇත. මේ අසා ඔබත් හොඳින් සිතටගෙන මෙනෙහි කරන්න. විෂ්ණු දෙවියන්ගේ ආශිර්වාදය ඔබටත් ඔබගේ පවුලේ සැමටත් හේතු වේවා කියන ප්‍රාර්ථනාව හිතේ තබාගෙන මේ කන්නලව්වෙන් ඔබේ ජීවිත යහපත් වේවා, හිතන පතන යහපත් දේ ඒ ආකාරයෙන්ම ඉෂ්ට සිද්ධ වේවා කියන ප්‍රාර්ථනාව හිතේ තබා ගන්න. සාදු සාදු සාදු. දොත් මුදුනේ තබා වැඳ නමස්කාර කොට කියනුයේ ශ්‍රීමත් උතුම් ශ්‍රී විෂ්ණු දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස. ඔබ වහන්සේ වෛකුණ්ඨ පර්වතයේ ගරුඩ වාහනාරූಢව යහතින්ම ශ්‍රී ලංකා ද්වීපයටත් ශ්‍රී සම්බුද්ධ ශාසනයටත් මුළු මහත් දඹදිවත් ද්වීප සතරත් අටමහා දේශයත් සතර දේවාලයත් දිවස් බලා වැඩ වදාරන්නා වූ උතුම් ශ්‍රී විෂ්ණු දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස. යුද්ධයෙන් මාර යුද්ධයෙන් විජය ලබා ලෝක සත්වයාට සිත ශාන්තියක් ලබා දී වැඩ වාසය කරන්නා වූ ශ්‍රීමත් ශ්‍රී සිද්ධි විෂ්ණු මහා දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස. ගැත්තන්ට වැළඳී ඇත්තා වූ සියලු දෝෂාන්ධකාරයන් දුරු කර දේවා. මේ අසරණයන්ගේ පිනට පිහිට වී පින් ගන්නා සේක්වා. ඔබ වහන්සේට කියා සිටින්නේ මේ කන්නලව්ව ඔබ වහන්සේගේ දිව කනින් අසා දිව නෙතින් බලා මේ ගැත්තන්ගේ සියලු අභිමතාර්ථයන් ඉෂ්ට කර දෙන සේක්වා. මේ ගැත්තන්ට වැළඳී ඇති රෝගාබාධ ආදිය තියෙනවා නම් ඒ සෑම දෙයක්ම දුරින් භූත කර දෙන සේක්වා. අපල උපද්‍රව ආදිය තියෙනවා නම් රෝගාබාධ අපල උපද්‍රව ග්‍රහ නක්ෂත්‍ර ආදී දෝෂාන්ධකාරයන් දුරින්ම දුරු කොට දෙත්වා. ලෙඩක් දුකක් කරදරයක් හිරිහැරයක් අපලයක් උපද්‍රවක් නැතිව ජීවත් වීමට මේ සියලු දෙනාටම ආශිර්වාදයක්ම වේවා. ඔබ වහන්සේගේ ආශිර්වාදයෙන් රැකවරණයෙන් මේ සියලු දෙනාම ආරක්ෂා වෙත්වා. යන එන ගමන බිමන යහපත්ව යන්නටත් කරන කියන සෑම දෙයක්ම ආරක්ෂිතව කරගන්නටත් කිසිදු කරදරයක් හිරිහැරයක් බාධාවක් නැතිව හීරීමක්වත් නැතිව වේදනාවක්වත් නැතිව ජීවිතය ගත කරන්නට ඔබ වහන්සේගේ ශක්තිය ආශිර්වාදය ලැබේවා. ඔබ වහන්සේගේ බැල්මෙන් රැකවරණයෙන් ආරක්ෂාවෙන් මේ ගැත්තන් සියලු දෙනාටම ඒ ඇත්තන්ගේ ජීවිත රක්ෂා කරගන්නට ජීවිත රැකගන්නට ආරක්ෂා කරගන්නට මේ දේව කන්නලව්වක් විසින් අසාගෙන මේ සියලු දෙනාම රැක දෙත්වා. මේ ඇත්තන්ගේ පවුල්වල ජීවත් වෙන දරුවන් දරුමොණුපුරු ආදී ඒ සෑම දෙනෙකුටමත් මේ කන්නලව්වේ ආශිර්වාදය හේතු වේවා. කිසිදු කෙනෙකුට මාරක බාධක ආදී අපල උපද්‍රව වලින් තොරව ජීවත් වීමට හැකියාව ලැබෙන අතරම ඔබ වහන්සේගේ බැල්මෙන් කිසිදු අනතුරක් කරදරයක් නොවේවා. ඔබ වහන්සේගේ පිහිට රැකවරණය මේ සියලු දෙනාටම ලැබේවා. ඔබ වහන්සේගේ කීර්තියට ප්‍රශංසා වේවා. ආයුබෝ වේවා, ආයුබෝ වේවා, ආයුබෝ වේවා..